Hello, welcome back to my channel and with Yuki. කොහොමද ඔයාලට? I am very fine. ඉතින් ඔයාලත් එක්ක ගිය සතියේ මම කතා කරා කිසියම් දෙයක් කරන්නයි තිබුණේ භාවිතය. ඒ වෙලාවේදී ගොඩක් අය මගෙන් අහලා තිබ්බා කිසියම් දෙයක් නොකර ඉන්නයි තිබුණේ කියලා කියන්නේ අපි කොහොමද කියලා. ඉතින් ඒක නිසා අද අපි ඒ භාවිතය අරන් ආව කිසියම් දෙයක් නොකර ඉන්නයි තිබුණේ. ඉතින් අපි වීඩියෝ එකට ගිහින් බලමු මේ දේ අපි කොහොමද ඉතාමත් හොඳින් මේ පසුතැවීම අපි කොහොමද කතා කරන්නේ කියලා ඉංග්‍රීසි වලින්. Okay my friends, let's go to video quickly. අපි පහුගිය වීඩියෝ එකෙන් කතා කරා මට එහෙම කරන්නයි තිබුණේ. Should have භාවිතය. එතකොට I should have done for it. අපි should භාවිතය ගැන දිගින් දිගටම කතා කරා. should කියන auxiliary verb එක ගැන. එහෙම නැත්නම් සහායක ක්‍රියාව ගැන. මේ should භාවිතා කරනකොට අපි කොහොමද verb එක යොදාගන්නේ, subject එක යොදාගන්නේ මේ දේවල් දිගින් දිගටම උදාහරණත් එක්කම කතා කරා. ඒ හැම වීඩියෝ එකකම link එක මම description එකේ තියෙනවා. එතකොට පිළිවෙලින් මේ වීඩියෝ ටික බලාගෙන එන්න මේ වීඩියෝ එක බලන්න කලින්. එතකොට අපි should භාවිතය කතා කරා. should have භාවිතය කතා කරා. එතකොට should have භාවිතය චුට්ටක් මතක් කරගෙන යමු. should have වලට පස්සේ අපි යොදා ගන්න verb එක past participle අවස්ථාවෙන් යොදා ගන්නවා කිව්වා. ඒ වගේම අපි එහෙම දෙයක් කරන්නයි තිබුණේ කියන භාවිතයේදී කිසිම වෙලාවක අපි ඒක වචන ස්වරූපෙන් should have, should has කියලා භාවිතා කරන්නේ නැහැ කිව්වා. මතකනේ අපි අන්නේ නීති රීති ටික ඒ විදිහටම මේ අපි අද කතා කරන shouldn't have එහෙම නැත්නම් should not have වලත් භාවිතා වෙනවා. අපි ඉස්සරහට ගිහින් බලමු කොහොමද මේ වීඩියෝ එකේ අපි මේ දේවල් කතා කරන්න කියලා. අපි කරපු දෙයක් ගැන පසුතැවෙනවා. අපි මේ දේ කරේ අපරාධේ, ඒක නොකර ඉන්නයි තිබුණේ. අපි එහෙම දෙයක් කරේ අපරාධේ, ඒක නොකර ඉන්නයි තිබුණේ භාවිතය තමයි අද අපි කතා කරන්නේ. ඒකට අපි භාවිතා කරන්නේ මොකද්ද? ඒකට අපි භාවිතා කරනවා shouldn't have. එහෙම නැත්නම් should not have භාවිතය. shouldn't have, should not have භාවිතය අපි ඒත් එක්ක අද කතා කරනවා. අපි බලමු කොහොමද මේක යොදාගන්නේ කියලා. shouldn't have වලදී subject එක sentence එකක subject එක ඊට පස්සේ should not have plus එක ඊට පස්සේ verb එකේ past participle අවස්ථාව should have විදිහමයි. ඒ කියන්නේ කරන්නයි තිබුණේ විදිහටමයි නොකර ඉන්නයි තිබුණේ කියන වාක්‍ය ටිකත් අපි හදාගන්නේ. දැන් මේක වීඩියෝ දෙකකින් මම අරන් ආවේ ඔයාලට මේක පහසුවෙන් තේරුම් ගන්න ඕන නිසා. shouldn't have, should have දෙක වෙනස්. වාක්‍ය හැදෙන විදිහ සමාන වුණාට අපි ප්‍රකාශ කරන අදහස වෙනස්. ඒ වගේම shouldn't have වලත් අපි shouldn't has කියලා භාවිතා කරන්නේ නැහැ. ඒ කියන්නේ auxiliary verb එකක්. එහෙම නැත්නම් මේ shouldn't, can, couldn't, will වගේ උපකාරක ක්‍රියාපදයක් එක්ක අපි ඒකවචන ස්වරූපයක් කිසිම වෙලාවක තියන්නේ නැහැ. අන්න ඒක නිසා shouldn't have විතරයි shouldn't has කියලා භාවිතා කරන්නේ නැහැ. දැන් අපි shouldn't has භාවිතා කරන්නේ මොන වගේ වාක්‍ය කතා කරන්නද? මෙන්න මේ වගේ වාක්‍ය. බලන්න. අපරාධي ඔයා ඒක කළේ. එහෙම නැත්නම් ඔයා ඒක නොකර ඉන්නයි තිබුණේ. දැන් අපරාධي ඔයා ඒක කළේ කියන වාක්‍ය තුලම ගැබ් වෙලා තියෙනවනේ ඔයා ඒක නොකර ඉන්නයි තිබුණේ කියන එක. අපි බලමු කොහොමද මේ වාක්‍ය ඉංග්‍රීසි වලින් අපි හදාගන්නේ කියලා. You shouldn't have done it. එතකොට subject එක you, shouldn't have නොකර ඉන්නයි තිබුණේ කියන භාවිතය. ඊට පස්සේ done කියලා අපි යොදාගත්තා do කියන එකේ past participle අවස්ථාව. ඊට පස්සේ වාක්‍යයේ කර්මය it. ඔයාට ඒක නොකර ඉන්නයි තිබුණේ. You shouldn't have done it. අපි තවත් වාක්‍යයක් බලමු. අපරාධේ ඔයා ආවේ. ඔයා ආවේ අපරාධේ. ඒ කියන්නේ ඔයාට නෑවිත් ඉන්නයි තිබුණේ.
ඒ කියන්නේ එන්නේ නැතුව ඉන්නයි තිබුණේනේ. එතකොට කොහොමද කියන්නේ? You shouldn't have come. You shouldn't have come. come කියන්නේ come එනවා කියන වචනේ past participle අවස්ථාවත් කම්මයි. come, came, come. දැන් මේ verb වල past participle අවස්ථාව හදාගන්න විදිහ අපි කතා කරා. ඔයාලට ඕන නම් verb 500ක ස්වරූප පහ කියන්නේ V1 V2 අපි කතා කරන්නේ verb පාඩමේ. ඒ ස්වරූප පහ එක්ක තියෙන PDF එක ඕන නම් මගෙන් ඉල්ලන්න. අපි ඒක වෙනම කතා කරමු. එතකොට you shouldn't have come. අපරාධේ ඔයා ආවේ. ඔහුට ඒක නොකර ඉන්නයි තිබුණේ. කොහොමද ඒක කියන්නේ? ඔහුට ඒක නොකර ඉන්නයි තිබුණේ. එතකොට subject එක he shouldn't have done it. He shouldn't have done it. දැන් මෙතනදී වාක්‍යයේ ඔක්තය ඒක වචනේ කියන්නේ ඔහු කියන ඒක වචනෙන් කතා කරා කියලා අපි කිසිම විටකත් shouldn't has භාවිතා කරන්නේ නැහැ. කතා කරා කලින් auxiliary verb එකක් එහෙම නැත්නම් මේ වගේ උපක්‍රියාවකට පස්සේ අපි අනිවාර්යයෙන්ම බහුවචන ස්වරූපයක් තියාගන්න ඕනේ. එතකොට he shouldn't have done it. ඔහුට ඒක නොකර ඉන්නයි තිබුණේ. He shouldn't have done it. ඔහුට ඒක නොකර ඉන්නයි තිබුණේ. දැන් මං හිතන්නේ වාක්‍ය භාවිතය වාක්‍ය හදාගන්න විදිහ ඔයාලට තේරෙනවා. අපහැදිලි යමක් තිබුණත් කමෙන්ට් කරන්න. ඒ වගේම අපි අලුත් WhatsApp නම්බර් එකක් ඔයාලට හඳුන්වලා දෙනවා. ඔයාලට WhatsApp කරලා ඕනෙම අවස්ථාවක ඔයාලගේ ප්‍රශ්න ගැටලු මගෙත් එක්ක විසඳ ගන්න පුළුවන්. ඕකේ. අපි බලමු ඊළඟ වාක්‍යය. අපරාධේ ඔයා කාර් එක විකුණුවේ. අපරාධනේ ඔයා කාර් එක විකුණුවේ. කොහොමද ඒක කියන්නේ? You shouldn't have sold your car. You shouldn't have sold your car. අපරාධේ ඔයා කාර් එක විකුණුවේ. ඔයාට ඒක නොකර ඉන්නයි තිබුණේ කියන භාවිතයනේ. ඔයාට කාර් එක විකුණන්න නැතුව ඉන්නයි තිබුණේ. You shouldn't have sold your car. ඔයාට ඔයාගේ කාර් එක විකුණන්න නැතුව ඉන්න තිබුණේ. අපරාධේ ඔයා කාර් එක විකුණුවේ කියන භාවිතය. දැන් අපරාධේ ඔයා කාර් එක විකුණුවේ කියන එක තුල තියෙනවනේ ඔයාට ඒක නොකර ඉන්නයි තිබුණේ කියන භාවිතය. දැන් ඔයාට ඒක කරන්නයි තිබුණේ භාවිතයයි ඔයාට ඒක නොකර ඉන්නයි තිබුණේ භාවිතයයි දෙකක්. හොඳට අවධාරණය කරගන්න. අපි බලමු තවත් වාක්‍යයක්. අපරාධේ ඔයා එයාට බැන්නේ. ඒ කියන්නේ ඔයාට එයාට නොබැන ඉන්නයි තිබුණේ. කොහොමද අපි වාක්‍ය හදාගන්නේ? ඔයාට එයාට නොබැන ඉන්නයි තිබුණේ. You shouldn't have blamed him. You shouldn't have blamed him. අපරාධේ ඔයා එයාට බැන්නේ. blame කියනවා බනිනවට. blamed බනිනවා කියන verb එකේ past participle අවස්ථාව. You shouldn't have blamed him. අපි verb පාඩම කතා කරලා තමයි මේ පාඩම් වලට ආවේ. එතකොට verb පාඩමත් බලන්න. මම ඒකේ link එක description එකේ තියන්න. එතකොට you shouldn't have blamed him. අපරාධේ ඔයා එයාට බැන්නේ. එහෙම නැත්නම් ඔයාට එයාට නොබැන ඉන්නයි තිබුණේ. කිසියම් දෙයක් නොකර ඉන්නයි තිබුණේ භාවිතය shouldn't have. අවධාරණයෙන් ඔලුවට දාගන්න. අපරාධේ ඔයා එයාව ජොබ් එකෙන් අස් කළේ. අපරාධේ ඔයා එයාව ජොබ් එකෙන් අස් කළේ. කොහොමද කියන්නේ? හදන්න වාක්‍ය මාත් එක්කම. හරි මම ටිකක් නිශ්ශබ්දව ඉන්නම්. ඔයා හදන්න වාක්‍ය. අපරාධේ ඔයා එයාව ජොබ් එකෙන් අස් කළේ. කොහොමද කියන්නේ? You shouldn't have fired him from the job. You shouldn't have fired him from the job. Fired කියනවා දැන් fire කියන්නේ ගින්දර එහෙම නැත්නම් ගිනි තියනවානේ. ඔයා හිතන්න එපා මේ fire කියන්නේ මෙතන ඒ අභාවිතය කියලා. fire කියනවා රස්සාවකින් නැස් කරනවටත්. එතකොට you shouldn't have fired him from the job. රැකියාවෙන් from කියන නිපාතය. අපි නිපාත ගැනත් කතා කරමු. You shouldn't have fired him from the job. අපරාධේ ඔයා ජොබ් එකෙන් එයාව අස් කළේ. අපරාධේ එයා ඒක අපට කිව්වේ. එහෙම නැත්නම් එයාට ඒක අපට නොකිය ඉන්නයි තිබුණේ. එතකොට වාක්‍ය හදන්න මට කලින්
එයාට ඒක අපට නොකිය ඉන්නයි තිබුණේ. He shouldn't have told it to us. He shouldn't have told it to us. එයාට ඒක අපට නොකිය ඉන්නයි තිබුණේ. He shouldn't have told it to us. එයාට ඒක අපට නොකිය ඉන්නයි තිබුණේ. මං හිතන්නේ මේ වාක්‍ය පැටර්න් එක දැන් ඔයාලට තේරෙනවා. කිසියම් දෙයක් නොකර ඉන්නයි තිබුණේ. එහෙම නැත්නම් ඒක අපිට කියන්න පුළුවන් අපරාධේ ඒක අපි කළේ. මං හිතනවා වාක්‍ය රටාව වාක්‍ය පැටර්න් එක ඔයාලට තේරෙනවා. එහෙනම් ඔයාලා හිතන අලුත් වාක්‍ය පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. තව වාක්‍යයක් බලමු. ඈ අපරාධේ ඒ තීරණය වෙනස් කළේ. ඒ කියන්නේ ඈට ඒ තීරණය වෙනස් නොකර ඉන්නයි තිබුණේ. ඇය අපරාධේ ඒ තීරණය වෙනස් කළේ. එතකොට she shouldn't have changed her mind. ඇයගේ තීරණය එහෙම මේක දැන් her mind ඇගේ අදහස කියලා ඇගේ තීරණය නම් අපිට her decision කියලා ගන්නත් පුළුවන්. අපරාධේ ඇගේ තීරණය වෙනස් කළේ. එහෙම නැත්නම් ඈට ඒ තීරණය වෙනස් නොකර ඉන්නයි තිබුණේ. කොහොමද කියන්නේ? She shouldn't have changed her mind. She shouldn't have changed her mind. අපරාධේ ඇගේ තීරණය වෙනස් කළේ. තවත් වාක්‍යයක් බලමු. මට ඔයාව නොබැඳ ඉන්නයි තිබුණේ. දැන් අපි සාමාන්‍යයෙන් ගෙදරක ප්‍රශ්නයකදී අපි නිතරම කියන වාක්‍ය මේක නිකන් කසාද බැඳපු යෝලකගේ උදාන වාක්‍ය වගේ. මට ඔයාව නොබැඳ ඉන්නයි තිබුණේ. එහෙම නැත්නම් අපරාධි මං ඔයාව බැන්දේ. I shouldn't have married you. I shouldn't have married you. අපරාධි මං ඔයාව බැන්දේ. මට ඔයාව නොබැඳ ඉන්නයි තිබුණේ. I shouldn't have married you. දැන් මං හිතන්නේ තේරෙනවා වාක්‍ය රටාව. ඉතින් අපි අලුත් විශේෂාංග ගොඩක් channel එකේ කතා කරලා තියෙනවා. පටන් අරන් තියෙනවා. අලුත් විශේෂාංග අපි පටන් ගනිපු picture challenge එක. ඔයාලට පුළුවන් අපි community post හරහා දාන්න post කරන picture එකට ඔයාලගේ අදහස් කියන්න, comment කරන්න, ඔයාලගේ writing skill සහ ඔයාගේ සිතීමේ skill ටික වැඩි කරගන්න. ඔයාලා community post එකට ගිහින් බලන්න, post වලට ගිහින් බලන්න channel එකේ. අපි මේ වෙනකොට දවසකට post දෙක ගානේ අරන් එනවා. ඔයාලට පින්තූරයක් බලලා ඉංග්‍රීසි කතා කරන්න, ඉංග්‍රීසියෙන් හිතන්න, ඉංග්‍රීසියෙන් අදහස් දක්වන්න, දැනුම වැඩි දියුණු කරගන්න තමයි අපි මේ විශේෂාංගේ channel එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් channel එකේ ඉස්සරහටත් ගොඩාක් විශේෂාංග අපි පටන් ගන්න බලාපොරොත්තු වෙනවා. දැන් මේ වෙනවිට අත්හදා බලමින් වීඩියෝ රෙකෝඩ් කරමින් තියෙනවා. ඉතින් හැමදාම හැමෝටම ආරාධනා කරලා සිටිනවා channel එකත් එක්ක ඉදිරියටත් රැඳිලා ඉන්න කියලා. අපි තවත් වාක්‍යයක් බලමු මේ වීඩියෝ එකේ. ඔයාට ඒක ඇප්ලයි නොකර ඉන්නයි තිබුණේ. එහෙම නැත්නම් ඔයාට ඒක ඇප්ලයි කරේ අපරාධේ. කොහොමද කියන්නේ? You shouldn't have applied for it. ඔයාට ඒකට apply නොකර ඉන්නයි තිබුණේ. You shouldn't have applied for it. තේරෙනව නේද? You shouldn't have applied for it. ඔයාට ඒක නොකා ඉන්නයි තිබුණේ. ඔයාට ඒක කන්නේ නැතුව ඉන්නයි තිබුණේ. අපරාධෙනවා ඒක කෑවේ. අපි දරුවන්ට එහෙම කියනවා. ඔයාට ඒක නොකා ඉන්නයි තිබුණේ. බඩ රිදෙනකොට එහෙම අපි කියනවනේ. අපරාධෙන පුතේ ඔයා ඒක කෑවේ. කොහොමද කියන්නේ? You shouldn't have ate it. You shouldn't have ate it. ඔයාට ඒක නොකා ඉන්නයි තිබුණේ. දැන් ඔයා බලන්න මේ shouldn't have වලට පස්සේ අනිවාර්යෙන් verb එක past participle අවස්ථාව යොදාගන්නේ. ඔයාලා මේ වීඩියෝ එක උඩින් පල්ලෙන් බලලා අතනින් මෙතනින් බලලා දැන් මෙතනදී eat කියන එක ඔයාට හිතන්න පුළුවන් verb එකේ verb stem එක කියලා. නමුත් නැහැ. past participle අවස්ථාව. ඒ හින්දා චොට්ටක්වත් skip නොකර වීඩියෝ එක බලන්න. එහෙම බලලා හොඳට අවධාරණය කරගන්න මේ වාක්‍ය පැටර්න් එක හැදෙන විදිහ. You shouldn't have ate it. ඔයාට ඒක නොකා ඉන්නයි තිබුණේ. අපරාධය ඔයා ඒක කෑවේ. අපරාධි මං ඔයාට ආදරය කළේ. ඔන්න තවත් ඒ වගේ වාක්‍යයක් නේද? අපි නිතරම කතා කරනවා. අපරාධි මං ඔයාට ආදරය කළේ. ඔයාට ආදරේ නොකර ඉන්නයි තිබුණේ. කොහොමද කියන්නේ? I shouldn't have loved you. I shouldn't have loved you. අපරාධේ මං ඔයාට ආදරය කරේ. love කියන එකේ
past tense එකයි past participle එකයි verb stem එකයි ඔක්කොම ලව්මයි වෙනස් වෙන්නේ නැහැ. එතකොට I shouldn't have loved you. අපරාධේ මං ඔයාට ආදරය කළේ. අපි එහෙම කියනවා නේද? මාසෙකට 3-4 වතාවක්වත් නේ? I shouldn't have loved you. අපරාධේ මං ඔයාට ආදරය කළේ. ඕකේ? ඉතින් මං හිතනවා අද වීඩියෝ එක ඔයාලට ගොඩක් තේරෙන්න ඇති. සාමාන්‍ය යුකි කියලා දෙන දේවල් තේරෙනව නේද ඔයාලට? ඉතින් මං ඔයාලට මේ වීඩියෝ එක පහසුම විදිහකට ඔයාලට ඉගෙන ගන්න. දැන් අපරාධ කිසියම් දෙයක් කළේ මම මේක කරේ අපරාධේ මම ඒක නොකර ඉන්නයි තිබුණේ භාවිතය අද අපි කතා කරේ අපි චුට්ටක් අද වීඩියෝ එකේ සාරාංශය ඉස්සරහට කතා කරමු දැන් අපි කොහොමද මේ වීඩියෝ එක ගොඩනගා ගත්තේ මේ සෙන්ටෙන්ස් ගොඩනගා ගත්තේ කියලා අපි ටිකක් සාරාංශයක් විදිහට කතා කරමු කිසියම් දෙයක් අපරාධ කළේ එහෙම නැත්නම් නොකර ඉන්නයි කියලා කියන්නේ අපි භාවිතා කරනවා shouldn't have භාවිතය shouldn't has ලෙස අපි කිසිම විදිහක භාවිතා කරන්නේ නැහැ. ඒකට හේතුව should කියන්නේ auxiliary verb එකක්. එහෙම නැත්නම් සහායක උපකාරක ක්‍රියාවක්. මේ උපකාරක ක්‍රියාවකට පස්සේ අපි හැම විටම බහුවචන ස්වරූපයක් තියන්නේ. ඒක නිසා අපි shouldn't has ලෙස භාවිතා කරන්නේ නැහැ. ඒ වගේම වාක්‍යයක් අපි හදා ගන්නවා නම් subject එක ඒ වගේම should have භාවිතය ඊළඟට verb එකේ past participle එක ඊට පස්සේ වාක්‍යයේ කර්මය අපිට හදා ගන්න පුළුවන්. ඉතින් අද තේරුණා නේද ඔයාලට පාඩම අපි ටිකක් වේගෙන් කතා කරා මොකද මේ shouldn't have භාවිතය should have භාවිතය විදිහමයි. කියන්නේ කිසියම් දෙයක් කරන්නයි තිබුණේ භාවිතය කිසියම් දෙයක් නොකර ඉන්නයි තිබුණේ භාවිතය වගේමයි. අනේක නිසා ඔයාලට මේ වීඩියෝ එක මම හිතනවා ගොඩක් තේරුණා කියලා. ඉතින් අද වීඩියෝ එක ගැන ඔයාලගේ අදහස් පළහෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම don't forget to subscribe me. And I propose you please share this video with your friends. And don't forget like and share. Okay? Bye bye. See you again.